ඒ තවමත් කිසිදු බලධාරයෙකුට නිසි විසඳුම් දෙන්නට නොහැකි වූ වනාලි ගැටලුවෙන් පීඩා විඳින තවත් වනාලි තර්ජිත ගම්මාන එකකමුන් ඊයේ රැය පහන් කළයි මේ ඔවුන්ගේ කතාව. කැකිරාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ ගම්මාන රැසකට පොදු වූ මේ වනාලි ගැටලුව දහවල් කාලයේ මහ පොළව සමග ඔට්ටු වෙන ගොවි ජීවිතවල රාත්‍රිය සොරා ගැනීම දැන් සාමාන්‍ය කරුණක් බවට පත්වී අවසන්. මේ ගම්මානේ මෙම පිරිස නිදි මරාගෙන මහත්මේ අරගලයක් කරන්නේ වෙන මොනවත් නිසා නෙමෙයි. ඔවුන්ගේ ජීවිතයක් තමන් ජීවත් වෙන බවබෝගට යත් ආරක්ෂා කරගෙන ලි වෙනකන් ඇහැරලා ඉන්නේ මහත්තයෝ. මේ පේන්නත් විඳින දුක අපි ඉතින් හැමදාම දුක තමයි විඳින්. බවල්ට හේනේ රැට එළි වෙනකන් ඇහැරලා. කැකිරාව, නාරංගස්වැව, කෝරළේගම, උලුකැටවැව, හබරත්තාවල, දිග්ගල, දඹුලුහල් මිල්ලෑව, ආණ්ඩියාගල සහ නාමල් උයන ආදී ගම්මානවල වන අලින් නිසා බිහිසුණු අත්දැකීම් ලද අය ඕනෑ තරම්. මම හරක් බැඳලා පල්ලෙහා ඉඳන් එනකොට ඇවිල්ලා කකුල් දෙක හොදලා පිටිපස්ස ඇරලා බලනකොට පිටිපස්සෙන් එනවා. තව විනාඩි පහක් පාරක් වුණා නම් මට හම්බෙනවා. රෑට නිදා ගන්න නෑ. කෙහෙල් ගස් කොල් ගස් ඉරම් බෙරලනවා කනවා. ඉතින් ගේ ගාවට මලියනවා. පරිජයතන මේ වල්ලාලි විතරක් කළවල දුන්නම් අපිට හොඳටම ඇති. මේ පාඩුවේ ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් හදලා දෙන්න කියලා තමයි ෆිල්ම් කරන්නේ නැහැ. මෙහෙත් ඇවිල්ලා මෙහෙත් මේ පැත්තට ඇවිල්ලා ගන්න. මේ වී බෝල් ටික සේරම් මේ පවුරු ගාලා. රැකී රක්ෂා සහනාධාර වෙනුවට රටට බත සපේන ගොවි තැනට සුදුසු පරිසරයේ පමණක් ඉල්ලා සිටින මේ ගොවි රජවරු දෙස බලධාරීන්ගේ නිසි අවධානය යොමු විය යුතු නොවේද?